මේ තියෙන්නේ කූඩර් කියන බයික් එක. මේ බයික් එකේ එන්ජින් කැපැසිටි එක CC 399ක් වගේ වෙනවා. මෙය කාර් එකක වගේ ආරක්ෂාව ලබා දීමට රෝද හතරකින් සමන්විත කරලා තියෙන වගේම මේ බයික් එකේ රෝදවලට දීලා තියෙන හයිඩ්‍රොලික් ටිල්ටින් සිස්ටම් එක නිසා ඕනෑම රළු පාරක වුණත් ඉතාමත් සුව පහසුව ගමන් කරන්න පුළුවන්. මෙම HTS එහෙමත් නැත්නම් හයිඩ්‍රොලික් ටිල්ටින් සිස්ටම් එකට පුළුවන් රෝද හතරම එකපාරට උස් පහත් කරමින් මාර්ගයේ තත්ත්වයට ගැලපෙන ආකාරයට සකස් කරලා ධාවනය පහසු කරන්න. මෙය ලංකාවේ මුදලින් රුපියල් 86,94,000ක් පමණ වන අතරම මේකට දීලා තියෙන ලීටර් 14ක තෙල් ටැංකියෙන් කිලෝමීටර් 250ක පමණ දුරක් යාමට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ බයික් එකට පැයට කිලෝමීටර් 90ක වේගයක් ලබා ගැනීමටත් පුළුවන්. තවත් මෙවැනිම ඔබ නොදැකපු වීඩියෝ බලන්න විශ්ම අඩවිය ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න..